අද අපේ රාත්‍රී කෑම වන්නේ ඇඹුල් රසට, ඇඹුල්ම ඇඹුල් රසට. උඹලා හිතන්නේ මොනාද? ඇඹුල් රස කිව්වට තක්කාලිත් ඇඹුල්නේ. තක්කාලිත් මචල්ලා ඇඹුල් රසට හොද්ද හදලා. තැටි පාන් අච්චු පාන් නෙවෙයි යකෝ, රෝස් පාන් තියෙන්නේ. අම්මෝ රෝස් පාන් හරි ටවුන් එකෙන් ගෙන අපේ ටවුන් එක ඇවිල්ලා කොල්ලෝ කෙල්ලෝ, කොල්ලෝ විතරක් නෙවෙයි කෙල්ලොත් බලනවා මේ වීඩියෝ එක. මාවනැල්ල නගරේ මයුරා බේකරිය කියලා තියෙනවා. රට පුරා සාමාන්‍යයෙන් තැන් තැන් වල නගරයන් ගානේ මයුරා නෑ, රට පුරා නෑ. මං හිතන විදිහට මාවනැල්ලේ කෑගල්ලේ වගේ ඇති. වෙනත් තැන් වල දන්නේ නෑ. මයුරා බේකරියේ හදන සුපිරිම සුපිරි පාන් අපි කණ්ඩයි යන්නේ කොල්ලෝ ආදරේ ඈ. එහෙනම් පාන් කන්න මං වගේ පෙරේතයෝ ඉන්න නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන් යන්න. ජය වේවා.